ඌපලත් ආණ්ඩුකාරවරයා ලෙස අනුර විධානකමගේ මහතා ජනාධිපති රනිල් වික්‍රමසිංහ මහතා ඉදිරියේ අද දහවල් දෙවුරුම් දුන්නා. ඒ ජනාධිපති කාර්යාලයේදී ඌපලත් ආණ්ඩුකාර ධුරයෙන් ඒ.ජේ. මුසම්බිල් මහතා ඉල්ලාස් වීමෙන් ඇතුව පුරප්පාඩුව සඳහායි අනුර විධානකමගේ මහතා පත්කිරුණේ. අනුර විධානකමගේ මහතා මීට පෙර ඌපලත් අමාත්‍යවරයෙකු ලෙසද කටයුතු කර තිබෙනවා. මේ අතර මහාධිකරණ විනිසුරුවරුන් වන කේ.එම්.ජී.එච්. කුලතුංග, ඩී. තොටවත්ත සහ ආර්.ඒ. රණරාජා යන මහත්වරුන් සහ හිටපු ජ්‍යෙෂ්ඨ නියෝජ්‍ය සොලිසිටර් ජෙනරාල් එම්.සී.එල්.බී. ගොපල්ලව මහතා අභ්‍යාචන අධිකරණ විනිසුරුවරුන් ලෙස පත්කෙරුණා. ආණ්ඩුකම ව්‍යවස්ථාවේ 107 වැනි වගන්තියට අනුව අද සිට ක්‍රියාත්මක වන පරිදි ජනාධිපතිවරයා මෙම පත්කිරීම සිදු කර ඇත්තේ.